ඉංග්‍රීසි දැනුම නැතිව කවද වෙනකන් පිටිපස්සෙන් ඉන්නද කල්පනාව. When will you rise up? බය නැතුව ඉංග්‍රීසි කතා කරන්න, හරි විදිහට ඉංග්‍රීසි දැනුමෙන් පරිපූර්ණ වෙන්න ඔබටත් අවශ්‍යද? පාස් ශ්‍රේණියේ සිට සාමාන්‍ය පෙළ, උසස් පෙළ සහ විශ්වවිද්‍යාල දක්වා ඉගෙනුම ලබන ඔබටත්, රැකියාවක නිරත වෙන ගමන් ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න කැමති ඔබටත්, ආයතනයක් හෝ කණ්ඩායමක් ලෙස එකටම ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න කැමති ඔබටත් මෙන්න හොඳම අවස්ථාව. දශක දෙකකට වැඩි පළපුරුද්දක් සහිතව දහස් ගණන් දරුවන් ඉංග්‍රීසි දැනුමෙන් පෝෂණය කළ ප්‍රවීණ ඉංග්‍රීසි දේශක චාමර C.Perera මෙහෙවනු ලබන දිවයිනේ සාර්ථකම ඉංග්‍රීසි පාඨමාලාව. අදම ලියාපදිංචි වන්න 077 655 55 70 071 653 32 47. English Speaking Society. Be the best.